අහිතකර බැක්ටීරියා අඩංගු බවට දෙවරක්ම මෙරට ශාක නිරෝධායන සේවය මගින් සිදු කරන ලද පරීක්ෂණ වලින් තහවුරු වූ චීනයේ සිට මෙරටට ආනයනය කරන ලද කාබනික පොහොර රැගත් හිපෝස්පිරිට් නෞකාවට මෙරට වරාය තුලට ඇතුළු වීමට කිසිසේත්ම අවසර නොදෙන බව හාබර් මාස්ටර් නිර්මල් ද සිල්වා මහතා පවසනවා. හිපෝස්පිරිට් නෞකාව කොළඹ වරායට ඇතුළු වීම සඳහා මෙතෙක් කිසිදු ඉල්ලීමක් සිදු කරන මෙති බවයි අපකල විමසීමකදී ඒ මහතා සඳහන් කළේ. මෙම හිපෝස්පිරිට් නෞකාවේ නම වෙනස් කර ඇති බවට පළවන වාර්තා සම්බන්ධයෙන් සිදු කළ විමසීමකදී හාබර් මාස්ටර් නිර්මාල්ත සිල්වා මහතා ප්‍රකාශ කර සිටියේ යම් නෞකාවක නාමය වෙනස් කිරීම තරමක සංකීර්ණ කටයුත්තක් බවයි. කෙසේ වෙතත් මෙම අහිතකර බැක්ටීරියා සහිත කාබනික පොහොර අඩංගු හිපෝස්පිරිට් නෞකාව සිය නාමය සෙයෝ එක්ස්ප්ලෝර් ලෙස වෙනස් කරමින් පෙර පැවති නාමයේ හඳුනා ගැනීමේ අංකයෙන්ම හම්බන්තොට මුහුදු සීමාවේ පවතින බවට නාවික දත්ත ඇතුළත් වෙබ් අඩවි තොරතුරු වාර්තා කර තිබුණා. පසුගිය සතියේ චීන තානාපතිවරයා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අතර පැවති හමුවේදී අදාළ පොහොර නැව කිසිසේත්ම මෙරටට බහර ගැනීමක් සිදු නොකරන බවට ප්‍රකාශ කළ බවයි කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්කමගේ මහතා මාධ්‍ය වෙත ප්‍රකාශ කළේ. මෙම නෞකාව මලක්කා සමුද්‍රයේ ඇති බවට ඇතැම් නාවික දත්ත තහවුරු කළද මෙම නැව ශ්‍රී ලංකා මුහුදු තීරයේ සැරිසරන්නේ ඇයි? අලුත් බෝතල්වල පරණ වයින් ලෙස මේ පොහොර ටිකත් හොර පාරෙන් මෙරටට ගොඩබයිද? දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.